අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුව ඉඳලා කතා කරන්නේ බලමු අද දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවද කියලා. අද දිනය 2023 ඔක්තෝබර් 17 වෙනිදා අඟහරුවාදා දවස මේනකොට බිට්කොයින් වල 15 මිනිත් chart එක වල මේ පේන්නේ ඊයේ දවසේ වෙච්ච සිදුවීමත් එක්ක දැන් මේ මොහොත වෙනකොට බිට්කොයින් mostly sideways move එකක ඉන්න බව පේන තියෙනවා. මෙතිනේ ඊයේ දවසේ සිදු වෙච්ච විශේෂිත සිදුවීම බිට්කොයින් ඩොලර් 30000 දක්වා රීච් කරා. හරියටම 30000 බව Binance එකේ පෙන්නනවා. 30000 වලට සැනකින් ගිහින් ඒ මුළු ගේන් එකම අතහැරලා දැම්මා. මේක අතරම ෆේක් නිවුස් එකකට සිදු වෙච්ච දෙයක්. ඉතින් නිවුස් වලට කරන්න පුළුවන් දේ තමයි මේ වගේ මේක ලොකු ඩැමේජ් එකක් වුණා ඊ දවසේ නිවුස් වලට කරන්නේ මේ නිවුස් එක නිසා ඒක අපි කතා කරමු. මේකම අපි මේ මොහොතේ මේක සිද්ධ වෙන මොහොතේ අපි Patreon එකේ ට්‍රේඩ් එක ගත්ත හිටියා. එකක් නෙමෙයි ට්‍රේඩ්ස් 4ක විතර හිටියා. ඉතින් මේකේ ඒ වාසිය අපිට ගන්න පුළුවන් හැකියාව ලැබුණා. මේ තියෙන්නේ Patreon එකේ මම ෂෙයා කරපු ට්‍රේඩ් එක අපි මේක ඩේ ට්‍රේඩ් එකක් 15 මිනිත් chart එකේ 27699 එන්ට්‍රි එක trade එක 30000 reach කරා. ඉතින් මේ එකකට 27 1 to 27 gain එකක් මේ bitcoin මේ මුළු move එකම ගන්න අවශ්‍ය නැහැ. මම කියන්නේ අවශ්‍ය නම් සෑහෙන ලොකු move එකකට මේ අතරේ යන්න අවස්ථාව ලැබුණා. ඉතින් මේක ලැබෙන්නේ මෙවැනි trades වල හිටියාම තමයි. ඉතින් ඒ වාසිය ඊ දවසේ මේක trade එකක් තවත් trades කරනවකදී අත් කරගන්න පුළුවන්. ඉතින් මේ වෙච්ච සිද්ධිය තමයි වැදගත් කාරණාව. මේක සිද්ධ උනේ Coin Telegraph වාර්තාවක් ගියා නැත්නම් ඒගොල්ලන්ගේ Twitter message එකක දැම්මා SEC approves shares iShares Bitcoin Spot ETF කියලා. මේ SEC එක Bitcoin Spot ETF එකක් approve කරා කියන කතාව නැත්නම් BlackRock එකේ application එක approve කරා කියන කතාවත් එක්කම තමයි මේ Bitcoin jump එක ගත්තේ. ඉතින් ඒකත් එක්ක market එකේ ලොකු පස්සේ ඒක වාර්තා වුණා ඒක බොරුවක් බව. Bitcoin briefly sentiment spikes to 30,000 for the first time since 9th August. August 9 පස්සේ reach කරපු highest level එක මෙවැනි කෙටි කාලයක් ඇතුළත. ඉතින් මේක අර Bitcoin spot ETF එක approve වුණා කියන කටකතාවට වෙච්ච දෙයක්. ඉතින් ඒකම ඒ තොරතුර මම Twitter එකේ share කරා. මේක fake, this is the fake Bitcoin ETF news move. මේක fake news එක මෙහෙම වුණා නම් real news එක කොහොම වේවිද කියන කාරණාව මේ මගේ Twitter handle එකේ මම share කරපු විස්තරය. ඉතින් Twitter එකට සම්බන්ධ වෙන්න link එක තියෙනවා YouTube video description box එකේ. ඔයාලට මෙවැනි news signing ගන්න පුළුවන්. ඒ වගේම Patreon එකට day trade කරන්න, swing trade කරන්න interest නම් link එක තියෙනවා YouTube video description box එකේ. ඉතින් එමු මේ තොරතුරට මේ ඇවිල්ලා US security SEC එක ඇමරිකාවේ SEC එකට සිදු වුණ අවසානයේ කියන්නේ මෙවැනි කටකතා වලට රැවටෙන්න එපා. real තොරතුරු ගන්න අවශ්‍ය නම් අපේ Twitter එකෙන් හරි අපේ website එකට ගොඩ වෙලා එතනින් බලන්න. Gary Gensler කියපු කතාව careful what you read on the internet, the best source of information about the SEC is the SEC. SEC ගැන තොරතුරු ගන්න හොඳම තැන SEC එක මිසක් වෙන කවුරුවත් නෙවෙයි. නැත්තම් මේ Coin Telegraph වගේ මාධ්‍ය වාර්තා නෙවෙයි බව. ඉතින් මේක තමයි Bitcoin මේ ගොඩක් දෙනා මේ Bitcoin breakout එක මෙහෙම පස්සේ සිද්ධ වුණාට පස්සේ ඡායාරූප දැම්මට මේකේ real breakout එක අපි really ගත්තා Patreon එකේ. ඔයාලට අවශ්‍ය නම් Patreon එකට free member කෙනෙක් විදිහට join වෙලා බලන්න පුළුවන්. ඒ charts අපි publish කරලා තියෙනවා. ඉතින් ඒ වාසිය අපිට ඊ දවසේ යත් වුණා. ඉතින් එතනින් මෙන්න මේ තොරතුරට එමු. Coin Telegraph එකට සම්බන්ධ මේ තැනැත්තිය මේ interview එකේදී කියනවා මේ සිදුවීම ගැන. එයා කියනවා if you are not the first you are the last කියලා. ඉතින් මේක හැම වෙලේම සැනින් තොරතුරු ජනතාව වෙත ගෙනෙන්න අපි උත්සුක වෙනවා. ඉතින් මේ අවස්ථාවේ මේ තොරතුරු රිලීස් වුණා. මේක මේ Telegram group එකක රිලීස් වෙච්ච තොරතුරක්. මේගොල්ලෝ මේ අනිත් අයට වඩා වේගෙන් දෙන්න ගිහිල්ලා තමයි මේ වැඩේ වර්ධගත්තේ. නමුත් අය කියනවා එවැනි වේගයකින් තොරතුරු දුන්නේ නැත්නම් අපි හැමදාම අන්තිමයා. ඒ නිසා පළවෙනියා වීමේ අවශ්‍යතාවය නිසා මේක ෂෙයා කරා කියලා බලන්න තප්පර කිහිපයක්. In a social media post, and yes, this was disastrous, and this is an example of what cannot happen. But this is what happens when we are having constant pressure to be the first with every news. And this is not a problem of journalism per se. It's a problem of the society and of the technology. I'm talking about
indexation on Google and talking about social media, where if you're not the first, you're the last. එයා ඒකේ වරද්ද පටවන්නේ වෙනත් අයට මේක අපේ වරදක් නෙවෙයි මේක සමාජයේ වරදක්. If you are not the first you are the last කියලා ඒක එහෙම කියලා කර අරින්න පුළුවන් කටයුත්තක් නෙවෙයි. මේක නිසා මේ නිවුස් එක නිසා මිලියන ගණනින් මුදල් නැති වුණා. මේක නිවුස් එක නිසා මාකට් එක සෙනින් බවුන්ස් වෙනකොට බිට්කොයින් අනිකුත් ක්‍රිප්ටෝ liquidate වුණා ට්‍රේඩර්ස්ලාත් වගේක් මම ඉස්සරහදී පෙන්නන එකේ values තියෙනවා අපි ගාව. අවසානයේ coin telegraph විසින් clarification එකක් දැම්මා. හැබැයි clarification එක දෙනකොට damage එක සිද්ධ වෙලා අවසානයේ clarification on sharing false spot Bitcoin ETF news. Coin Telegraph apologizes to its readers and discusses its investigation into what led to the posting of unverified news on X මෙට්ටට ඒකේ තමයි ගියේ about a spot Bitcoin ETF. දැන් ඒගොල්ලෝගේ ඉන්වෙස්ටිගේෂන් එකක් යනවා කියලා සඳහන් වෙනවා. මේ තින්නේ Coin Telegraph employeesලා use කරන Telegram channel එකක්. මේකේ මේ members ලා 46ක් ඉන්න බවත් ඒක ඇතුලේ ගියපු ඒක ඇතුලට සම්බන්ධ වෙච්ච member කෙනෙක් දාපු මේ තොරතුරකින් තමයි මේ news එක මේ තියෙන breaking SEC approves iShares Bitcoin spot ETF මේ උඩම පේනවා මේ red box එකේ දාලා මේකෙන් තමයි ගින්දර පත්තු උනේ. ඉතින් ඒක ලොකු damage එකක් බවට අන්තිමට අවසානයේ සිද්ධ වුණා. මේ තොරතුර බලන්න SEC allegedly approved spot Bitcoin ETF denies news. මේ කතන්දර මාධ්‍යයේ විශාල වශයෙන් ඊ දවස් කතාවට ලක් වුණා. BlackRock CEO අවසානයේ BlackRock CEOටත් මේ සම්බන්ධයෙන් අදහස් පළ කරන්න සිදු වුණා. BlackRock CEO on the ETF rumor and price pump today. BlackRock CEO go, it is an example of the pent up interest of crypto. BlackRock CEO Larry Fink මේ සම්බන්ධයෙන් කිව්වේ මේක තමයි ක්‍රිප්ටෝ සම්බන්ධයෙන් තියෙන pent up කියන්නේ මේ නිකන් හිර කරගෙන ඉන්න හෝල් කරන් ඉන්න ඉන්ටරෙස්ට් එක. ඒ හෝල් කරන් ඉන්න ඉන්ටරෙස්ට් එක මේක SEC එකෙන් රෙගියුලේටර්ස් ලාගෙන් පොඩි ග්‍රීන් ලයිට් එකක් ලැබුණොත් එන්න තියෙන සල්ලි වල පොඩි පෙරවදනක් තමයි මේක කියන කතාව තමයි ලැරි ෆින්ක්ගේ අදහස. ඉතින් ඒකත් ක්‍රිප්ටෝ වලට සපෝට් වෙන කතාවක්. ඇත්තටම කෙසේ වෙතත් Bitcoin spot ETF එකක් එන chance එක 90ක් විතර ගානකට දැන් ඇවිත් තියෙනවා. 2024 මේක එන කතාව ඇනලිස්ට්ලා කියනවා. මේ Bloomberg ඇනලිස්ට් කෙනෙක් කියපු කතාවක්. දැන් 90% chance එකක් තියෙනවා. Grayscale Bitcoin spot ETF එක හෝ BlackRock spot ETF එක එන්න හෝ කීපයක්. දැන් Cathy Wood වගේ කියනවා එකක් නෙමෙයි මේකේ application සියල්ලම උනත් approve වෙන්න chance එකක් තියෙනවා. mostly එහෙම වෙන්න තියෙන ඉඩකඩ තමයි වැඩි බව. ඒකසත් මේ තියෙන්නේ ඊයේ දවසේ සිද්ධ වෙච්ච liquidations ටික මෙවැනි long liquidations සියල්ල පැය 24ට මිලියන 189ක් traders ලා විසින් මේ තොරතුරත් එක්ක නැති කරගත්තා. Bitcoin වල විතරක් මිලියන 107ක්. ඊට පස්සේ Ethereum, Solana, BCH, Loom, BondLink, Big Time, TRB, LTC, Dodge සහ XRP විදියට මේ liquidations වල විස්තර සඳහන් වෙනවා. දැන් මේ damage එකට දැන් කවුද වගේ කියන්නේ අර පුංචි කටකතාවක් කරපු ලොකු damage එක තමයි ඒ. BlackRock CEO calls crypto rally flight to quality. දැන් BlackRock CEO එයාගේ ඉන්ටර්විව් එක කියපු කැලි දෙකක් තමයි මම කලින් පෙන්නුවේ. මේ කැවිල්ලා flight to quality Bitcoin වලට එනවා කියන්නේ මාකට් එකේ quality එක හොයාගෙන යන්න ඉන්න investors ලා ගත්ත action එකක කොටසක් තමයි ඊයේ පෙර එලි දැක්ුණේ කියන එක තමයි පොඩි වීඩියෝ ක්ලිප් එකක් තියෙනවා අහලා බලන්න Larry Fink flight to quality මේක නැටලි බෘනෙල් ෂෙයා කරලා තියෙන්නේ Larry Fink CEO BlackRock. This rally is way beyond the rumor. I think the rally today is about a flight to quality with all the, all the issues around the Israeli war now, global terrorism. And I think there's more people running into a flight to quality, whether that is in treasuries, gold, or crypto, depending on how you think about it. And I believe crypto will play that type of role as a flight to quality. Flight to quality මිනිස්සු quality දේවල් හොයාගෙන යන්න මේ වෙනකොට පටන් ගන්න තියෙනවා. මේ ඒ ජම්ප් එක බව තමයි Larry Fink අදහස. එතන ගෙමු මේ තොරතුරට මේ tech giant කෙනෙක් මම හිතන්නේ මේ Chinese company එකක් Meitu the Chinese tech giant මේගොල්ලෝ ගාව තියෙනවා
Bitcoin සහ Ethereum holding එකක් ඒකේ amount එක මිලියන 100ක විතර amount එකක් මේගොල්ලෝ ළඟදීම මේ ටික මාකට් එකේ මුදා හරින්න නැත්නම් sell කරන්න plan කරන බව මේක තරමක සැලකිය යුතු sell pressure එකක් ඉදිරියේදී එන්න පුළුවන් මේක ඒ ආකාරයට සිද්ධ වුණොත් ඒක තමයි මේ තොරතුරේ එන්නේ ඒකසත් ඇන්තනි ස්කැරමුචිගෙන් බිලියන ඉන්වෙස්ටර් කෙනෙක් ඇන්තනි ස්කැරමුචි පෞද්ගලික කාලේ FTX එකත් එක්කත් ඔෆිෂියලි ගනුදෙනු තිබ්බා නමුත් පසු කාලිනව මේ ක්‍රිප්ටෝ කොලැප්ස් වෙනවත් එක්කම ඇන්තනි ස්කැරමුචිගේ ආයතනය FTX එකත් එක්ක තිබ්බ සමන්තා තෑර දැම්මා ඒකසත් මේ ඊයේ ජම්ප් එකත් එක්ක ප්‍රයිස් එක 28000 පැන්නම ඇන්තනි ස්කැරමුචි කිව්ව කතාවක් තමයි Bitcoin easily 15 trillion market cap එක reach කරන බව. ඉතින් මේ ඊයේ ඇත්තටම සිද්ධ වෙච්ච හොඳට මේක ඉතින් ගොඩක් අය liquidate වුණ නිසා හොඳට සිද්ධ වෙච්ච දෙයක් නෙවෙයි. නමුත් මේක පොඩි ඉඟියක් real bull run එකක් මොන වගේ තත්ත්වයක් ගනීද කියන එක වගේම Bitcoin spot ETF එකක් විශේෂයෙන් આવොත් market එකේට ජීවිතේට නාපු ක්‍රිප්ටෝ වලට නාපු සල්ලි කොච්චර තොගයක් එන්න ඉන්නවද කියන එක ගැන පෙර නිමිත්තක් තමයි ඉතින් ඇන්තනි ස්කැරමුචි කියනවා. ඒක විතරක් නෙවෙයි many have predicted a steep rise in Bitcoin. Here are some catalysts. A steep price එකක් වර price එක ඉහළ යාමකට කාරණා spot ETF එක විතර නෙවෙයි තව කාරණා තියෙනවා. ඒක තමයි පළවෙනි එක අපි කියමු Bitcoin spot ETF approval එක. ඊට පස්සේ Ethereum spot ETF approval එන්න තියෙනවා. right ඒ ඊළඟට halving එක ඊට පස්සේ Fed easing එක නැත්තම් then quantitative tightening quantitative easing in the increasing appetite for hard assets US deficit takes center stage with investors inclusion in model portfolios adi වශයෙන් විවිධ තොරතුරු ඔස්සේ ඇන්තනි ස්කැරමුචි කියනවා ක්‍රිප්ටෝ වලට මේ ETF spot ETF news එක කොච්චර huge news එකක්ද කියනවා නම් ක්‍රිප්ටෝ වල market cap එක Bitcoin 15 trillion market cap එකක් දක්වා reach කරන්න පුළුවන්. දැන් මේකට total global crypto market cap එක 1.09 trillion reach කරලා තිනවා. Bitcoin විතරක් 15 trillion reach කරන්න පුළුවන් බව තමයි ඇන්තනි ස්කැරමුචිගේ අදහස. ඒකේ සිරතත් ඊයේ සිද්ධියත් එක්කම Bitcoin price එක වේගයෙන් 200 period moving average එක පසු කර ගියා. ඒ වගේම අර මේ වම් පැත්තේ තියෙන උසම කැන්ඩල් එක වන 2023 අගෝස්තු මාසේ ආපු ඒ drop එක price drop එක mostly අගෝස්තු 16 මේ වැටිල්ල sideways ගිහලා mostly recover වුණා. ඊට වඩා ඇත්තටම gain එකක් ගත්තා. නමුත් දැන් price එක drop වුණ නිසා almost ඒ ගානම නැවත recover වෙලා තිනවා. එතකොට මේ වැටිච්ච ඒ drop එකේ ඉඳලා ඒ කාලෙම දැන් ඒ damage එක recover කරගෙන අවසානයි Bitcoin මේකට major moving averages තුනටම වඩා උඩින් ඉන්නවා. South Korean crypto exchange එකක් වන Upbit සිංගප්පූරුවේ license එකක් ලැබුණ බව වාර්තා වෙනවා. ඒ වගේම ඉතින් මෙන්න මේ තොරතුරු එනවා නම් crypto exchange inflow streak as European dominance continues. යුරෝපයේ crypto ප්‍රචලිත වීමත් එක්ක crypto වලට මුදල් මේ ප්‍රවණතාවයක් මේ වෙනකොට තියෙන බවත් ඒක යුරෝපයේ පැත්තෙන් වැඩියෙන් සිද්ධ වෙන බවත් වාර්තා වෙනවා. ඒකේ ඒ වගේම Chainlink news එකක් තියෙනවා. Chainlink volume increase as large players written all over it කියලා මේකේ Chainlink volume එක මේ වෙනකොට වේගින් total volume of transactions වැඩි වෙමින් තියෙන බවත් whales සහ institutional players ලා මේකට වගකිය යුතු බවත් මේ large players ලා මේ වෙනකොට over 20 million transactions වාර්තා කළ බව මීට දින කිහිපයකට කලින් වාර්තා වුණා. ඒ වගේම ඒකේ value එක $150 මිලියන 150ක පවුණු වෙන බවත් වාර්තා වෙනවා. Chainlink කියන්නේ ක්‍රිප්ටෝ වලට අත්‍යවශ්‍යම සේවාවක්. ඒ නිසා Chainlink කියන watch එකේ නම්ත කරන්න එපා. මේක මම ඊට අවස්ථා ගන්නාකදී වගේ කියලා තියෙනවා. මේ තියෙන link chart එකේ ඊ දවසේ link උතර වගේම jump එකක් ගත්තා. හැබැයි ඒක drop වුණා. නමුත් drop වුණත් පේනවා එතකොට මේ වැනි move එකක් යන්න Chainlink පවා සූදානම් බව real bull run එකකදී. Cathy Wood ගෙන් directly චෝදනාවක් ආවා. Cathy Wood කියන ARK Invest founder directly චෝදනා කරා මේ Bitcoin spot ETF approval එක වළක්වන්නේ ඇත්තටම SEC එක නෙවෙයි. SEC එකේ ගොඩක් මේ සම්බන්ධයෙන් තාක්ෂණය සම්බන්ධයෙන් මේ දැනුම ඇති අය ඉන්නවා. හරියටම මේක මැද්දට වෙලා මේක drop මේක සිද්ධ වෙන්න ඉඩ නොදී Gary Gensler බව directlyම ඇඟිල්ල දිග කරලා Cathy Wood චෝදනා කරා SEC CEO SEC chairman Gary Gensler
මේක තමයි හැමෝම කියන කතාවක් ඇති විතරක් කියන කතාවක් නෙවෙයි. Bitcoin price source after grayscale win මේ ඒ නඩුව දිනපු දවසේ අගෝස්තු 29 මාධ්‍ය වාර්තා කරපු හැටි. ඒ වගේම දේශපාලකයන්ගෙන් ප්‍රෙෂර් එක තියෙනවා lawmakers urges CCC against to allow spot Bitcoin ETF. නමුත් ඒ මොන දේ වුණත් උසාවි තීන්දුවවත් lawmakers ලකුවත් ගැරි නෙමෙයි මේකට approval එක දෙන්නේ. මේකට personally විරුද්ධතාවය දක්වන්නේ CC ආයතනයක් විදිහට CC නෙවෙයි ගැරි against බව සඳහන් වෙනවා. Michael Saylor කියනවා Bitcoin price එක මෙතෙන් සිට අඩුම 10 times වගේම 10 to 100 times 10 ගුණයක් හෝ 100 ගුණයක් අතර ගානකට වැඩි විය හැකි බව මේක asset class එකක් විදිහට Bitcoin වල තරම් powerful බව තමයි Michael Saylor ගේ අදහස. ඒ වගේම Tether එකෙන් වාර්තාවක් වෙනවා මේ wallets terrorist groups වලට link එකක් තියෙන wallets Israel ඒ වගේම Ukraine සියල්ල freeze කළ බව. Tether freezes wallets linked to terrorist groups in Israel and Ukraine. මේකේ වටිනාකම US dollar මිලියන 835ක් බවත් මේක USDT එක centralized operation එකක් නිසා ඒගොල්ලන්ට මේ wallets locate කරලා ඒ wallets විතරක් freeze කිරීමේ හැකියාව ඒ තාක්ෂණය Tether එකට තියෙන බව තමයි මෙතන කියවෙන්නේ. Global crypto market cap එක 1.09 trillion බව වාර්තා වෙනවා. 1.36% අද දවසේ markets up මේක තමයි මේ පැය තත්ත්වයේ overall මේක තමයි mix market එකක් මේ මොහොත වෙනකොට තියෙන. Bitcoin price එක slowly up trend වෙන්න උත්සාහ කරනවා. නමුත් මේ වෙනකොට තමත් mostly sideways. ඒක අතන අර fake news breakout එකෙන් පස්සේ ලොකු breakout එකක් ගන්න තරම් strength එකක් වෙන්නන්නේ නැහැ. 28460යි. එවනම වීඩියෝ කමාර කරන දවසෙත් ගොඩක් දේවල් කතා කරා. වීඩියෝ like කරන්න, channel එක subscribe කරන්න, Patreon trade කරන්න interest ආය සම්බන්ධ වෙන link එක දෙනවා YouTube video description box එකේ. එතනින් ඇවිත් කැමති membership එකකට සම්බන්ධ වෙන්න. එමනම් හමු වෙමු. ආයෙ මත් අලුත් වීඩියෝ එකකට එක්ක සුබ දවසක්.